කොහොමද ඔයාලට මේ වීඩියෝ මම ඔයාලට පෙන්නනවා කොහොමද ඔන්ලයින් කෑම ඕඩර් කරන්න පුළුවන් විදිහේ වෙබ්සයිට් එකක් හදාගන්න කියලා. ඉතින් මෙන්න මේක තමයි අපි හදන වෙබ්සයිට් එක. ඔයාලට පෙන්නනවා රෙස්ටුරන්ට් එකකට හදලා තියෙන වෙබ්සයිට් එකක්. විශේෂත්වය තමයි මේකෙන් කස්ටමර්ස්ලාට පුළුවන් ඔන්ලයින් යාලගේ ඕඩර් එක දාන්න. ඉතින් ගොඩක් වෙලාවට Uber Eats, Pick Me Foods වගේ ඒවා පාවිච්චි වෙනවනේ. ඉතින් ඒ වෙනුවට රෙස්ටුරන්ට් එකකට පුළුවන් මෙන්න මේ වගේ සයිට් එකක් හදලා කස්ටමර්ස්ලාට අවස්ථාව ලබා දෙන්න කෙලින්ම යාලගේ වෙබ්සයිට් එකෙන්ම ඕඩර් එක දාන්න. මොකද Uber Eats නැත්නම් Pick Me Foods වගේ වලින් ගියොත් එහෙම ඒ රෙස්ටුරන්ට් එකට මම හිතන්නේ එච්චරම වාසි නැහැ. මොකද ඒකේ බලන ඒ කියන්නේ කස්ටමර් කෙනෙක් කැප් එක අරන් බැලුවොත් තවත් දැන් චිකන් රයිස් නම් චිකන් රයිස් විකුණන තවත් shops පෙන්නනවා. එතකොට ඒ රෙස්ටුරන්ට් එකට එච්චරම වාසි නැහැ ඒක. රෙස්ටුරන්ට් එකට පුළුවන් නම් තමන්ගේම කස්ටමර්ස්ලා තමන්ගේ වෙබ්සයිට් එක හරහා තමන්ගේ රෙස්ටුරන්ට් එකට විතරක් ගෙන්න ගන්න මම හිතනවා ඒක ලොකු දෙයක්. ඉතින් මුලින්ම මම ඔයාලට පෙන්නන්න මේක කොහොමද වැඩේ වෙන්නේ කියලා. උදාහරණයක් මට හිතුණා මට දැන් චිකන් රයිස් එකක් ගන්න ඕනේ. මේ රෙස්ටුරන්ට් එක ළඟ තියෙන කියලා හිතමු. මට තියෙන්නේ මෙතනින් ගිහිලා මෙනු එකෙන් අදාළ අයිටම් එක තෝරගන්න. ඊට පස්සේ අපිට තව එක එක දේවල් ඇඩ් කරන්න පුළුවන් එක්ස්ට්‍රාස් වගේ. අපි හිතමු මේකට සෝසේජස් උත් ඇඩ් වෙන්න ඕනේ කියලා ඒ විදිහට මට දාන්න පුළුවන්. ඉතින් ඒ දාන ප්‍රයිස් එක ඔයාලට පහළ බලා ගන්න පුළුවන්. ඒ වෙලෙම අප්ඩේට් වෙනවා. එතකොට ෆුල් එකක්ද නැද්ද ඒ ඩීටේල්ස් උත් මෙතනින් දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඇඩ් කියන එක දීලා අපිට චෙක් අවුට් වෙන්න පුළුවන්. ඊළඟට මෙතනින් ක්‍රොස් සේල්ස් වගේ දේවලුත් තියෙනවා. අපිට දැන් තව මොන හරි ඕන නම් ස්ප්‍රයිට් එකක් පහළ මොන හරි ඇඩ් කරන්න ඒකත් ඇඩ් කරලා මට පුළුවන් චෙක් අවුට් වෙන්න. මේ විදිහට ඊට පස්සේ මට ගන්න තියෙන කස්ටමර් ඉන්ෆර්මේෂන් ටික දාලා සිලෙක්ට් කරන්න මේක කැෂ් ඔන් ඩෙලිවරිද නැත්නම් කාඩ් පේමන්ට්ස් කරනවා නම් කාඩ් පේමන්ට්ස් අපිට ඇඩ් කරගන්න පුළුවන්. ඊළඟට තවත් වැදගත් දෙයක් තමයි මේ වගේ ෆුඩ් ඕඩරින් වෙබ්සයිට් එකකට සමහරවිට අපිට පුළුවන් කස්ටමර්ට පුළුවන් රෙස්ටුරන්ට් එකට ගිහිල්ලා පිකප් කරන්න ඒ ඔප්ෂන් එකක් තියෙනවා. නැත්නම් ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන් ඩිලිවරි එකක් විදිහට. ඉතින් ඩිලිවරි එකක් කරද්දිත් ලෝකල් පිකප් එකක් කරද්දිත් අපිට පුළුවන් ඩිලිවරි ඩේට් එක කොයි වෙලේ කවදද ඒ වගේම ටයිම් එක මොකක්ද කියලා ලබා දෙන්න. ඉතින් මේ හැම එකටම අපිට ෆ්ලෙක්සිබල් කැමති විදිහට අපේ සෙටින්ග්ස් හදලා තියන්න පුළුවන්. එතකොට කස්ටමර්ට ලේසියෙන්ම ඕඩර් එක දාන්න පුළුවන් කැමති වෙලාවට. ඒ වගේම තමයි ටිප් amount එකක්. ටිප් amount කීයක් හරි අපි ටිප් එකක් දෙන්න ඕන නම් ඒකටත් මෙතන අවස්ථාව අපිට ලබා දෙන්න පුළුවන්. මේ සයිට් එක හදන හැටි මම ඔයාලට පෙන්නන්නේ. ඔයාලට රෙස්ටුරන්ට් එකක් තියෙනවා. ඒකට මේ විදිහේ ඔන්ලයින් ඕඩර් සිස්ටම් එකක් ඔයා හදාගන්න යනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට අතන පුළුවන් මේක ආදායම් මාර්ගයක් විදිහට පටන් ගන්න. ඒ කියන්නේ ඔයාලට පුළුවන් ළඟපාත තියෙන රෙස්ටුරන්ට් වලට ගිහිල්ලා කතා කරලා බලන්න මේ විදිහේ ඔන්ලයින් ෆුඩ් ඕඩරින් සිස්ටම් එකක් එයාලට අවශ්‍යද කියලා. හොඳ ඩෙමෝ එකක් හදාගෙන එයාලට ගිහිල්ලා එක්ස්ප්ලেইন කරලා කිව්වා නම් මම හිතනවා සමහර වෙලාවට එයාලා කැමති වෙන්න පුළුවන් මේ විදිහේ ඔන්ලයින් ඕඩර් සිස්ටම් එකක් එයාලගේ රෙස්ටුරන්ට් එකට හදාගන්න. ඉතින් ඒකෙන් ඔයාලට ආදායමක් ලබා ගන්න පුළුවන්. මේ සයිට් එක හදන හැටි ගැන මම පාර්ට්ස් විදිහට තමයි අරගෙන ඉන්නේ. ඒ කියන්නේ ඔක්කොම එකම වීඩියෝ එකේ නෙමෙයි තියෙන්නේ පාර්ට්ස් විදිහට. ඔයාලට පහසුවෙන් ඔයාලට කැමති පාර්ට් එකකට ගිහිල්ලා අදාළ පාර්ට් එකට ගිහිල්ලා ඒ කොටස බලන්න පුළුවන්. ඉතින් මුලින්ම මම ඩොමේන් සහ හොස්ටින් ගැන කතා කරන්නම්. මොකද ඒක තමයි අපිට අවශ්‍ය වෙන්නේ හැම වෙබ්සයිට් එකකටම. මම මේ දේවල් ගැන දන්නවා නම් ඔයාලට පුළුවන් ඊළඟ පාර්ට් එකකට යන්න. හරි. අපි වෙබ්සයිට් එක හදනවා නම් අපිට අවශ්‍ය වෙනවා ප්‍රධාන වශයෙන්ම ඩොමේන් එකයි හොස්ටින් එකයි. ඩොමේන් එක කියලා කියන්නේ සරලවම අපේ වෙබ්සයිට් එකේ URL එක. ඔයා WPSinhala.com සයිට් එකට ගියොත් ඒක තමයි මගේ ඩොමේන් එක. ඉතින් මේ වගේ ඔයාටත් ඔයා හදන යන වෙබ්සයිට් එකට ඩොමේන් එකක් ගන්න වෙනවා. ගොඩක් වෙලාවට බිස්නස් එකේ නමින්. අපි හිතමු ඔයා මේක හදන්නේ දයියා චයිනීස් ෆුඩ් කියලා රෙස්ටුරන්ට් එකකට කියලා. එහෙම නැත්නම් දයියා ෆුඩ්ස් හරි මොකක් හරි නමට අදාළව ඩොමේන් එකක් ගන්න එක තමයි වැදගත් වෙන්නේ. ඉතින් මම රෙකමන්ඩ් කරනවාට .lk ඩොමේන් එකක් එහෙම නැත්නම් .com ඩොමේන් එකක් ගන්න කියලා. .lk ඩොමේන් එකක් ගන්න හැටි මෙන්න මේ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම .com ඩොමේන් එකක් ගන්න හැටි මෙන්න මේ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මේකින් එකට ලින්ක්ස් දාලා තියන්නම්. මම මෙතනදී මුලින් ඉඳන් ගන්න හැටි පෙන්නන්නේ නැහැ. මොකද මේ වීඩියෝ වල මම පැහැදිලිව ඒවා සඳහන් කරලා තියෙනවා. හරි ඩොමේන් එක අරගත්තා. ඊට පස්සේ අපිට කරන්නේ වෙබ් හොස්ටින්. වෙබ් හොස්ටින් කියලා කියන්නේ ඔන්ලයින් සර්වර් එකක් සරලවම කිව්වොත් එහෙම අපි ඒකට මාසෙට මුදලක් දීලා තමයි ඒක අරගන්න ඕනේ. ඒක තමයි අපේ වෙබ්සයිට් එකේ හැම ෆයිල් එකක්ම ස්ටෝර් වෙලා තියෙන්නේ. ඒකෝර තමයි ඕන කෙනෙක්ට අපේ වෙබ්සයිට් එක 24/7 ඇක්සස් කරන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ පැය 24ම ඇක්සස් කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ඔයා ගියොත් එහෙම WPSinhala.com වෙබ්සයිට් එකේ මෙන්න මේ වෙබ් හොස්ටින් කියන පේජ් එකට මේ පේජ් එකේ මම රෙකමන්ඩ් කරන හොස්ටින්ස් ඔයාලට බලා ගන්න පුළුවන්. මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් මුලින්ම තියෙන හොස්ටින්ග් ඊළඟට හොස්ට් හමුදා සහ Cloudways මේ මම රෙකමන්ඩ් කරනවා. මම මෙතනින් ඔයාලට රෙකමන්ඩ් කරන්නේ මේ වගේ ඔන්ලයින් ඕඩරින් සිස්ටම් එකක් තියෙන වෙබ්සයිට් එකකට Cloudways. ඒකට හේතුව රෙස්ටොරන්ට් එකක් කියන්නේ ගොඩක් වෙලාවට එකපාර ඕඩර්ස් කිහිපයක් එන්න පුළුවන්. ගොඩක් දෙනෙක් එකපාර සයිට් එක ඇක්සස් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගොඩක් කස්ටමර්ස්ලා ඉන්න රෙස්ටොරන්ට් එකකට වගේ නම් මම මේක හදන්නේ Cloudways එක යන එක තමයි මම රෙකමන්ඩ් කරන්නේ. මොකද ඒක අපිට වැඩිපුර රිසෝසස් තියෙනවා. ඒ වගේම අපිට අවශ්‍ය නම් අපේ රිසෝසස් වැඩි කරගන්න පුළුවන් ගොඩක්ම ලේසි. ඉතින් මම හිතා Cloudways රෙකමන්ඩ් කරනවා මේ වගේ සයිට් එකක් ඔයා හදනවා නම් විශේෂයෙන්ම ටිකක් ක්ලවුඩ් එකේ ඉන්න තැනකට.
එහෙම එච්චරම සෙනග නැති වගේ තැනක් නම් ඔයාලට පටන් ගන්නවා වගේ නම් හොස්ටින්ග් වගේ එකකිනුත් යන්න පුළුවන්. ඉතින් මේ හැම එකටම මම ටියුටෝරියල්ස් දාලා තිනවා. දැන් ඔයාලා Cloudways එක යනවා නම් මෙතන watch tutorial කියන එකට ක්ලික් කරන්න. එතකොට ආව YouTube එකේ මම Cloudways එකෙන් hosting අරගෙන WordPress install කරන හැටි ගැන කතා කරලා තියෙනවා. මම domain එකේ වගේම hosting ගැනත් මුලින්ම කතා කරන්නේ නැහැ. මොකද මේ වීඩියෝ එක බලුවම ගොඩක් සරලව ඔයාලට ඒක දැනගන්න පුළුවන්. හරි ඩොමේන් සහ හොස්ටින් එකෙන් පස්සේ වගේ වෙබ්සයිට් එකට අවශ්‍ය කරන්නේ ප්ලෑන් එකක්. අපි කොහොමද මේ වෙබ්සයිට් එක හදන්නේ කියලා සහ මොනවද මේ සයිට් එකට ඇඩ් කරන්න කියලා. විශේෂයෙන්ම දැන් රෙස්ටුරන්ට් එකකදී නම් අපි මෙනු එක අරගන්න ඕනේ මොනවද අපි ඇඩ් කරන ආහාර වර්ග කියලා. දැන් චයිනීස් කෑම තියෙන එකක් නම් චිකන් ෆ්‍රයිඩ් රයිස්, මික්ස් ෆ්‍රයිඩ් රයිස් මේ විදිහට කෑමෝ ලිස්ට් එකක් හදාගන්න. ඒ වගේම ඒවල ෆුල් හාෆ් කියලා දෙනවා නම් ඒකිනෙකට ප්‍රයිස් එකත් ලිස්ට් එකක් අරගන්න. එතකොට ෆ්‍රෙන්ච් ෆ්‍රයිස්, එතකොට චිකන් ඩේවල් මේ වගේ දේවල් දෙනවා නම් ඒ ආහාරවල ලිස්ට් එකක් පැහැදිලිව අරගන්න. එතකොට ලේසි. ඉතින් මුලින්ම ඔක්කොම එකපාර ඇඩ් කරන්න ඕනේ නැහැ. මුලින්ම ප්‍රධානම ටික ඇඩ් කරලා ඊට පස්සේ ඇඩ් කරගෙන යන්න පුළුවන්. නැත්නම් ඔක්කොම ලිස්ට් එකකට අරගෙන වැඩ ගන්න ගියොත් ටිකක් අමාරු වෙනවා. මුලින්ම ප්‍රධාන ටික අරගෙන ස්ටෙප් බයි ස්ටෙප් යන්න ඉස්සරහට. මොකද සයිට් එක කරගෙන යද්දි තමයි සයිට් එකට අවශ්‍ය හැම දේවල්ම ටිකක් ටෙස්ට් කරලා බල ඇඩ් කරන්න පුළුවන් වෙන්නේ. මම මේ කියන්නේ රියල් වර්ල්ඩ් ඇත්තටම ක්ලයන්ට් කෙනෙක්ට වගේ සයිට් එකක් හදනවා නම් ඔයා ටෙස්ට් එකක් වගේ නම් කරන්න ඔයාලට පුළුවන් ඉන්ටර්නෙට් එකේ ඉමේජස් අරගෙන ඔයාලට කැමති ප්‍රයිසස් දාලා මේක හදාගෙන යන්න. ඉතින් එතකොට ඔයාගේ ඩොමේන් එක හරි හොස්ටින් එක හරි වගේ අවශ්‍ය කරන කෑම ලිස්ට් එක හදාගෙන තියෙන්නේ. ඊළඟට ලෝගෝ එකක් වගේ අවශ්‍ය වෙනවා. මොකද අපි වෙබ්සයිට් එකට යූස් කරනවා ලෝගෝ එකක්. ඊට අමතරව contact information අපේ වෙබ්සයිට් එකේ දාන ටෙක්ස්ට් වලට එන content එක වගේ දේවලුත් ලෑස්ති කරගන්න ඕනේ. ඉතින් ඒවා අපි හදාගෙන යද්දි බලමු. ඉතින් මෙන්න මේ දේවල් ටික අපි ලෑස්ති කරගත්තාම අපිට ලේසි ඉස්සරහ සයිට් එක කරගෙන යන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම මේ ටික තමයි කතා කරන්නේ. මම හිතනවා අපි ඊළඟ වීඩියෝ එකට යද්දි ඔයාලට WordPress installation එකක් තියෙනවා. වැඩ කරගෙන යන්න. ඉතින් ඔයා මේක බලන පළවෙනි වතාව නම් මුලින්ම සීරීස් එකේ තියෙන වීඩියෝස් ටික බලලා සයිට් එක හදන්න ගන්න. මම හිතන එතකොට වඩා වැඩි අවබෝධයක් තියෙයි කොහොමද වැඩේ වෙන්නේ කියලා. අපි යන ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.